ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඕගොල්ලෝ රිලීස් වෙනකන් බලාගෙන හිටපු Windows 11 Insider Beta release එක ගැන. ඉතින් මම මීට කලින් වීඩියෝස් කීපයක් කියන්නේ ප්ලේලිස්ට් එකක්ම හදලා තියෙනවා මේ වෙද්දි Windows 11 සම්බන්ධයෙන් මම කරපු වීඩියෝස්. ඉතින් ඔයා තාමත් ඒ ප්ලේලිස්ට් එකේ තියෙන වීඩියෝස් බලලා නැත්නම් මෙන්න මෙතන උඩ YouTube කාඩ් එකක් තියෙනවා. එතනින් ගිහලා ඒ ප්ලේලිස්ට් එකේ තියෙන වීඩියෝස් බලන්න පුළුවන්. එතෙන්දී මම කතා කළා Windows 11 වල හැමදේම වගේ. ඒ කියන්නේ Windows 11 රිලීස් කරන්න ඒගොල්ලෝ මුලින්ම තියපු ඉවෙන්ට් එකෙත් highlight එක අරගෙන ඒකට සිංහල subtitle දීලා වීඩියෝ එකක් කරලා පටන් ගත්තා. ඒ වගේම ඊට පස්සේ මගේ කම්පියුටරේට කොහොමද 11 දැම්මේ, ඊට පස්සේ 11 Insider ගැන කතා කළා. ඊට පස්සේ 11 වල තියෙන හැමදේම කතා කළා. අදාළ සුදුසුකම් සපුරන්නේ නැති ගොඩාක් පරණ කම්පියුටරයකට උනත් කොහොමද Windows 11 install කරන්නේ කියන තැනට වෙනකම්ම හැමදේම මම වීඩියෝ ප්ලේලිස්ට් එකේ කතා කරලා තියෙනවා. ඉතින් ඒ ප්ලේලිස්ට් එකට ගිහලා බලන්න. මම ඉස්සරහට කරන ස්ක්‍රීන් රෙකෝඩ් එකේදීත් ඒ ප්ලේලිස්ට් එක ඕගොල්ලන්ට මේ වීඩියෝ එක ඇතුළේදීම පෙන්නන්නම්. ඉතින් එතෙන්දී මම ඕගොල්ලන්ට මෙන්ෂන් කරපු දෙයක් තමයි Windows ඕගොල්ලන්ට ඔරිජිනලි දාගන්න ඕන නම් මේ වෙද්දි දාගන්න තියෙන ක්‍රමය තමයි Windows 10 පාවිච්චි කරන අයට Microsoft ලගේ Windows Insider program එකට register වෙලා Insider developer version එක දාගන්න පුළුවන්. ඉතින් මේ developer version එකේ bugs තියෙන්න පුළුවන්. ඒ වගේම මේක තියෙන ටිකක් technical users ලට. ඉතින් එතෙන්දී ඔයා ටිකක් critical වැඩ කරනවා නම් එහෙම ඔයා මේක දාගෙන ඔයාට බග් එකක් එම આવොත් සමහර විට ඔයා අමාරු වෙටෙන්න පුළුවන්. ඉතින් ඒකින්ද මේ අවුල් ඔක්කොම වගේ දේවල් අඩු කරලා තමයි ඊළඟට එන එක beta version එක එළියට දාන්න. ඉතින් beta version එක ආවම දාගත්තොත් ඒක ලොකු අවුලක් වෙන්නේ නැහැ. මොකද Microsoft ලත් recommend කරන්නේ Insider program එකේ register වෙච්ච කෙනෙක් ටිකක් අවුල් අඩුවෙන් වැඩ කරන. අවුල් ඇත්තෙම නැහැ කියන්න බෑ. අවුල් අඩුවෙන් වැඩ කරනවා නම් අලුත් Windows version එක beta version එක දාගන්න කියලා. ඉතින් අපි ඒ බලාගෙන හිටපු beta version එක මේ වෙද්දි රිලීස් වෙලා තියෙනවා. අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද මේ beta version එක අපේ කම්පියුටරේට install කරගන්නේ කියලා. කියන්නේ මේ වෙද්දි ඔයා developer version එකේ ඉන්නවා නම් ඔයාට install කරගන්නවා කියලා ලොකු දෙයක් කරන්න බෑ. බොහොම switch එකක් මාරු කරන්න විතරයි තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඉතින් ඒකේ screen record එකට යන්න කලින් අපි ගිහිල්ලාමු මගේ ස්පොන්සර් කෙනෙක්ගේ චූටි මැසේජ් එකක් බලන්න. ඉතින් අද මගේ වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ gvgmall.com කියන වෙබ්සයිට් එකෙන්. ඉතින් gvgmall.com කියලා කියන්නේ අපිට අතිශයින්ම වැදගත් වෙන Windows ඒ වගේම Office software වගේම games වලට original keys purchase කරනවා නම් ඒවා බොහොම මිල අඩුවෙන්, ඒ කියන්නේ මාකට් එකේ යන price එකට වඩා 10 ගුණයක් විතර මිල අඩුවෙන් purchase කරන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් Windows key වගේ දේවල් ගොඩක් මිල අඩුවට ගන්න පුළුවන්. ඒ වගේම DW20 කියන ස්පෙෂල් ඩිස්කවුන්ට් කෝඩ් එක පාවිච්චි කළොත් ඔයාලට පුළුවන්කමක් තියෙනවා 120ක ඩිස්කවුන්ට් එකක් ගන්නත් මේ සයිට් එකේ තියෙන මිලෙනුත්. ඒ කියන්නේ මේක $19 වගේ තියෙනවා. ඊටත් වඩා මිල අඩුවෙන් 120ක ඩිස්කවුන්ට් එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේකෙන් Windows 10 වගේ කී එකක් purchase කළොත් ඔයාලට පුළුවන්කමක් තියෙනවා දැන් ඔයාගේ කම්පියුටර් එකේ තියෙන Windows 10 version එක active කරගන්න. එහෙම නැත්නම් අලුතෙන් වෙන Windows 11 install කරලා ඒක active කරගන්න. ඉතින් ස්ක්‍රීන් රෙකෝඩ් එක පටන් ගන්න කලින් කාරණා කීපයක් කියන්න ඕනේ. පළවෙනි කාරණාව තමයි මම මේ දැන් කියලා දෙන්නේ ඔයා මේ වෙද්දිත් Windows 11 developer version එක install කරගෙන ඉන්නවනම් ඔයා කොහොමද Windows 11 beta version එකට යන්නේ කියන එක සම්බන්ධයෙන්. ඉතින් මේ වෙද්දි ඔයා developer version එක install කරගෙන නැත්නම් ඒත් ඔයාට කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාට දැන් පුළුවන් මේ කියලා දෙන method එකේ විදිහට Windows beta version එක install කරගන්න. එතෙන්දී ඔයාට කරන්න තියෙන්නේ මගේ playlist එකේ තියෙනවා Windows Insider developer version එක install කරගන්නේ කොහොමද කියලා. ඉතින් එතෙන්දී developer version එක install කරගන්න method එක කියලා දෙන වීඩියෝ එක බලලා ඒ වීඩියෝ එකේ තියෙන විදිහට මම එතෙන්දී ඒ දවස්වල රිලීස් වෙලා තිබ්බ developer විතරක් ඉඳන් මම එතෙන් තෝරන්නේ developer කියලා. ඔයාලට මෙතෙන්දී අද ඉඳලා ඔයාලට beta කියන එක තෝරන්න පුළුවන්. ඉතින් ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. මේ වීඩියෝ එකේ ඉස්සරහා ස්ක්‍රීන් රෙකෝඩ් එක බලුවාම ඔයාට ඒ ගැන සම්පූර්ණ අවබෝධයක් හම්බ වෙයි. ඉතින් අපි යමු ස්ක්‍රීන් රෙකෝඩ් එකට. ඉතින් මේ තියෙන්නේ මම වීඩියෝ එක පටන් ගන්නිද්දිම ඔයගොල්ලන්ට මෙන්ෂන් කරපු ප්ලේලිස්ට් එක. ඉතින් මේ ප්ලේලිස්ට් එකේ Microsoft ලා Windows 11 launch කරන්න තියපු ඉවෙන්ට් එකේ විශේෂ අවස්ථා සිංහල සබ්ටයිටල් එක්ක ඔයගොල්ලන්ට බලන්න පුළුවන් පළවෙනි වීඩියෝ එක විදිහට. ඉතින් ඒ විදිහට Windows 11 ගැන තියෙන ප්‍රශ්න, ඊට පස්සේ install කරන්නේ කොහොමද, ඕනිම device එකකට install කරන්නේ කොහොමද වගේ දැනට වීඩියෝස් 11ක් තියෙනවා. ඉතින් මම මේක link එක පල්ලෙහා description එකෙන් දාලා තියන්නම්. මේක බලන්න පුළුවන් බලපු නැති ඕනිම කෙනෙකුට. ඉතින් දැනට 11ක් තියෙනවා. ඒ වගේම මේ වීඩියෝ එකත් එක්ක වීඩියෝස් 12ක් සම්පූර්ණයෙන්ම playlist එකේ තියෙනවා. ඉතින් ඕගොල්ලන්ගේ ඕනිම device එකකට Windows 11 install කරගන්න විදිහ ඕගොල්ලන්ට මේ playlist එකෙන්
උත්තර හොයාගන්න පුළුවන් මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම්. දැනට මගේ කම්පියුටරේ තියෙන version එක මොකක්ද කියලා බැලුවොත් මගේ කම්පියුටරේ තියෙන Windows 11 Pro 21H2 කියන version එක. ඒ වගේම OS build number එකත් මෙතනින් තියෙනවා. ඉතින් මේක තාම තියෙන්නේ මේ Diu කියන channel එකේදී. ඉතින් මම ඔයගොල්ලන්ට කලින් වීඩියෝස් ඔයගොල්ලෝ බලලා නැත්නම් ඒවා බලලා එන්න. කලින් වීඩියෝස් වලදී මේ ගැන බොහොම හොඳ පැහැදිලි කිරීමක් කරලා තියෙනවා. ඉතින් මේ Windows Diu කියන version එකේ ඉඳලා අපි beta channel එකට මාරු වෙන්න තමයි දැන් හදන්නේ. ඉතින් මේක ගැන ඉස්සෙල්ලාම මූලික පැහැදිලි කිරීමක් කරනවා නම් ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ මෙන්න මෙතනට ගිහිල්ලා settings කියලා search කරා නම් ඔයගොල්ලන්ගේ දැන් Windows 11 install කරලා තියෙන computer එකක් ගැන මම මේ කතා කරන්නේ. settings කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. මෙන්න මෙතන යටම තියෙනවා Windows update කියලා section එකක්. ඉතින් මෙන්න මේ Windows update කියන section එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. ඒකේ තියෙනවා Windows Insider program කියලා. හැබැයි ඔයා තාම පාවිච්චි කරන්නේ Windows 10 version එකක් නම් Windows update වල නෙමෙයි තියෙන්නේ. මෙන්න මෙහෙම පල්ලෙහාට ආවා Windows 10 වල මෙන්න මේ හරි යටම තියෙනවා Windows Insider program කියලා එකක්. ඉතින් මම මෙතන Windows 11 වල Windows Insider program එකට ගියාම මේ Insider program එක ඇතුළට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. මම ඉන්නේ Insider settings වල Diu කියන channel එකේ. ඉතින් මේ Diu කියන channel එක, beta කියන channel එක සහ release preview channel එක විදිහට channel තුනක් තියෙනවා. අපි Insider program එකත් එක්ක register වෙනවා නම් Windows ලා. ඉතින් මම Insider program එක ගැන ගොඩක් වැඩි දුර විස්තර කතා කරලා තිනවා කලින් වීඩියෝස් වල. ඉතින් ඒකට දාලා link එකක් මම මේ උඩින් දාලා තියන්නම්. ඒක බැලුවොත් ඔයාලට Insider program එක ගැන idea එකක් ගන්න පුළුවන්. ඉතින් මම මේක ගැන බොහොම කෙටි පැහැදිලි කිරීමක් ටක් ගාලා කරන්නම් මේ වීඩියෝ එකේදී. ඉතින් මේ විදිහට Diu, beta සහ release preview channel කියලා channels තුනක් තියෙනවා Insider program එකේදී. ඉතින් මේ Insider program එක කියලා කියන්නේ commercially Windows හරි ඕනිම software එකක් release කරන්න කලින් Windows ලගේ අපිට test කරලා බලන්න දෙන program එකක්. ඉතින් මෙතෙන්දී මේ Diu channel කියන එකට තමයි ඉස්සෙල්ලාම එන්නේ. يعني මේක තියෙන highly technical users ලාට මේ ගොඩක් technical terms දන්න ඒවත් එක්ක වැඩ කරන්න පුළුවන්. bug එකක් ආවොත් ඒකට හේතුව මොකක්ද කියලා අඳුර ගන්න පුළුවන් අයට තමයි මේ Diu channel එක තියෙන්නේ. ඉතින් එතෙන්දී එන version bug තියෙන්න පුළුවන්, අවුල් තියෙන්න පුළුවන්, ගොඩක් දේවල් තියෙන්න පුළුවන්. ඉතින් ඒකින්ද මම ඔයගොල්ලන්ට කිව්වා ඔයගොල්ලන්ට එහෙම ටෙක්නිකල් නොලෙජ් එකක් ලොකුවට නැත්නම් Diu channel එකට දාගන්න එපා. මොකද වැදගත් වැඩ කර ඉන්න කම්පියුටර් එකක් නම් මග ඇරලා යන්න පුළුවන් ඒ වැඩ ටික. ඊට පස්සේ Diu channel එකේ ටික කාලයක් ඔය විදිහට Windows builds ඇවිල්ලා ඉවර වෙලා ඒගොල්ලෝ මේකේදී Diu channel එකෙන් දැන් අපි අවුලක් ආවොත් එහම අපිට පුළුවන්කමක් තියෙනවා මේකෙල්ලන්ගේ software එකක් තියෙනවා feedback hub කියලා. මෙන්න මේ feedback hub කියන software එකට ගිහිල්ලා මේකෙන් අපිට මෙන්න මේම අවුලක් ආවා screenshot එකවලා ඒගොල්ලන්ට මේ problems ඒගොල්ලන්ට කම්ප්ලේන් කරන ඊට පස්සේ ඒගොල්ලෝ ඒවා නිවැරදි කරන්න කටයුතු කරනවා. අපි කියපු ගමන් නෙමෙයි හැම ප්‍රොබ්ලම්ස් ටික ඒගොල්ලෝ අඳුරගෙන ඒවට අදාළ අලුතෙන් අප්ඩේට්ස් ඒවා මේක ඒගොල්ලෝ ඩෙවලොප් කරනවා. ඩෙවලොප් කරලා තරමක් දුරට සාධාරණ version එකක් හදාගත්තට පස්සේ තමයි ඒගොල්ලෝ මේ beta channel කියන එක අපිට රිලීස් කරන්න. ඉතින් මේ වෙද්දි Windows 11 වල beta version එකක් රිලීස් වෙලා තියෙනවා. ඉතින් මේ beta version එක කියන එක ideal for early adopters කියලා කියන්නේ technical knowledge එක ලොකුවට නැති වුණත් ටිකක් සාමාන්‍ය දේවල් දන්න කෙනෙක්ට මේ beta channel එක පාවිච්චි කරන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් මෙතෙන්දිත් bug දෙන්න පුළුවන්. bug නැහැ කියලා කවුරුත් කියන්නේ නැහැ. bug දෙන්න පුළුවන්. හැබැයි Diu channel එකට වඩා ටිකක් stable මේ beta channel එකේ න Windows version එක. ඉතින් සාමාන්‍ය ඕනිම කෙනෙක්ට ඒගොල්ලෝ recommend කරන්නේ beta channel එකට දාගන්න කියලා. ඉතින් මම දැන් Diu channel එකේ හිටියේ මම තවදුරටත් Diu channel එකේ ඉන්නවා නම් මට තවදුරටත් අලුත් update එද්දී ඒව ගන්න පුළුවන්. හැබැයි මට හිතුනොත් එම නෑ මම දැන් ටිකක් stable version එකට යන්න ඕනි කියලා. ඔයාලට පුළුවන් මෙතනින් beta channel කියන එකට මාරු වෙන්න. ඒ වගේම මේ වෙද්දි Windows 11 දාගත්ත නැති කවුරු හරි කෙනෙක් ඉන්නවනම් මේ Diu channel එකේ නේව sure නෑ කියලා. අන්න දැන් එයාට පුළුවන් කමක් තියෙනවා Windows 11 install කරලා beta channel එකෙන් update එක ගන්න. ඒ කියන්නේ Insider program එක register වෙලා beta channel එකේ Windows 11 ගන්න. හැබැයි අපිට තාමත් release preview channel එකක් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් ඔක්තෝබර් මාසෙන් එනවා කියලා කියන්නේ ඉතින් මේ අගෝස්තු සැප්තැම්බර් ඔක්තෝබර් කියන්නේ ලබන මාසේ නෙමෙයි ඊළඟ මාසෙදී වගේ අපිට release preview channel එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔක්තෝබර් මාසයේ මැද වගේ වෙද්දි අපිට commercial version එකක් Windows 11 වල බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ පොඩ්ඩක් බය හිටියනම් Diu channel එකට දාගන්න. ඔන්න දැන් ඔයගොල්ලන්ට chance එක ඇවිල්ලා තිනවා beta channel එකෙන් insider preview එකක් ගන්න. හොඳට මතක තියාගන්න ඕනි කාරණාව තමයි මේ තියෙන්නේ insider preview එකක්. මේකෙත් bug තියෙන්න පුළුවන් කමක් තියෙනවා කියන එක. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් බලුවා නම් දැන් ඔයාට අදහසක් ඇති කොහොමද Windows 11 වල beta version එක ඔයාගේ කම්පියුටර් එකට install කරගන්නේ කියලා. ඒ වගේම ඔයා මේ දවස්වල වැඩ කළේ Windows developer වලින් නම් ඔයාට දැන් ටක් ගාලා updates වලට ගිහිල්ලා එතනින් beta version එකට switch වෙන්න පුළුවන්. ඉතින් ඔක්තෝබර් මාසේ අන්තිමට වගේ මම කලින් screen
රෙකෝඩ් එකේදී කිව්වා වගේ අපිට රිලීස් ප්‍රිව්‍යු channel එකටත් version එකක් එයි. ඉතින් ඊට පස්සේ අපිට commercially Windows 11 පාවිච්චි කරන්න පුළුවන්කම හම්බෙයි බොහොම ඉක්මනට මේ අවුරුද්ද ඉවර වෙන්න කලින්. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලලා. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලා තියෙන රතු පාට subscribe කියලා බටන් එක. ඒ බටන් එක click කරලා මගේ channel එක subscribe කරන්න. ඒ වගේම ඔයාලට මේ වගේ interesting වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ගෙන ගන්න ඕන නම් ඒකට හැපැත්තෙන් තියෙන bell icon එකක්. ඒ bell icon එක click කරලා all notification කියන එක on කරලා තියාගන්න. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලලා. තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනට බලන්න.